ඔයාලවදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා ටෙක් ඉත් පසඳ YouTube channel එකට. අද කතා කරන්නේ කොහොමද ලෝගෝ හදාගන්නේ කියලා. හරි ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. මුලින්ම Canva app එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට home එක පේනවා app එකේ. මෙතන තියෙනවා අපිට බලන්න පුළුවන් ලෝගෝ කියලා එකක් මුලින්ම තියෙනවා. නැත්නම් ඔයාලට පොඩ්ඩක් එහාට ගිහම බලන්න පුළුවන්. එතනත් එහෙම එන්නේ නැත්නම් ඔයාලට මෙතන තියෙනවා search bar එක. අන්න ඒ search bar එක ඔබලා ඔයාලට පුළුවන් සර්ච් කරගන්න ලෝගෝ කියලා. මෙන්න මේ විදිහට මම ලෝගෝ කියලා සර්ච් කරගන්නවා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට උඩින්ම තියෙන ලෝගෝ කියලා අන්න ඒක ඔබා ගන්න. එතකොට කෙලින්ම එනවා ටෙම්ප්ලේට්ස් වලට. මෙතන තියෙන ටෙම්ප්ලේට්ස් and your design කියලා. අන්න එතන ඔයාලා ටෙම්ප්ලේට්ස් කියන ගිහලා ඔයාලට මෙතන මේ විදිහට ටෙම්ප්ලේට්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් ලක්ෂණ ටෙම්ප්ලේට්ස් තියෙන වෙන ඇප් වලට වෙනම ලෝගෝ හදන ඇප් වලට ලස්සන ටෙම්ප්ලේට් තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේ ලෝගෝ එක තෝරගන්නවා. ඔයාලට මෙතනින් කැමති තෝරගන්න පුළුවන්. ඔයාගේ ගේමින් channel එකක් කරනවා නම් ඒවට ගොඩක් විදිහට ගැලපෙන ලෝගෝ තියෙනවා. මෙන්න මෙතන චුට්ටක් වෙලා ලෝඩ් වෙනවා. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ ඔයාලට මුලින්ම කරගන්න තියෙන ටෙක්ස්ට් එක මාරු කරගන්න එක. ඔයාලට අපි මේ ඔයාලට ඒක කැමති විදිහකට කරගන්න පුළුවන්. මම මෙතන මුලින්ම ටෙක්ස්ට් එක මාරු කරගන්නවා. මෙතන ගේම් වයි කියන එක මම එතන දා ගන්නවා Pro YT Gaming කියලා. ඉතින් මෙතන ඔයාලට කැමති නමක් දා ගන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේව එනවනම් يعني මේක එකක් පහළට යනවා රූල් එකේ. ඒක ඔයාලට අර මේ එහා පැත්තේ අර සුදු පාට ඉරක් තියෙන්නේ. අන්න එකකින් ඇද ගන්න පුළුවන්. එන්න මේ මෙන්න මේ විදිහට ඇද්දාම මේක අන්න ඔය විදිහට එක තීරුවකට එනවා. ඊට පස්සේ අර හැබැයි අර යට තිබ්බ එක පොඩ්ඩක් උඩට එනවා. ඒක ගණන් ගන්න එපා. ඒක පොඩ්ඩක් ඇප් එකේ අවුලක්. ස්වා මෙන්න මේ විදිහට මේකේ තියෙන පින්තූරේ ඔබා ගත්තාම ඔයාලට පුළුවන් මේකේ තියෙන කලර් මාරු කරගන්න. ඒ කියන්නේ එයාගේ කලර් මම හිතන්නේ 3ක් 4ක් තියෙනවා. ඒ කලර් 4 අපිට ඕන විදිහට මාරු කරන්න පුළුවන්. මෙන්න මෙතන මේ පළවෙනි කලර් එකට ගියාට පස්සේ ඒක ඕන මට පුළුවන් රතු පාට දාන්න, කළු පාට ඕන දාන්න පුළුවන්. සුදු දාන්න පුළුවන්. එහෙම ඕන නම් ඔයාලට ඕන පාටක් දාන්න පුළුවන්. මෙන්න මෙතන මම කලර් සෙක්ෂන් 3 වෙනි ගිහම ඒක අපිට ඕන දාන්න පුළුවන්. මෙන්න විදිහට ඕන දාගන්න පුළුවන්. ඉතින් වන්න මේක අපි කරපු දේ මේක ආයේ පස්සට ගන්න ඕනේ නම් අතන දකුණු පැත්තේ නෑ වම් පැත්තේ උඩම තියෙනවා හෝම් බටන් ගෙදර එකක්. අන්න එකට එහා පැත්තෙන් තියෙනවා බෑක් කරන්න එක. අන්න එකෙන් අන්ඩු කරගන්න පුළුවන් ආ කරපු එක. එන්නේ කොබයින් යනකොට ඔයාලට ඕන තැනට එකක් කරගෙන යන්න. ඒතර ආගේ කරන දේ අන්ඩු වෙනවා. ඊට පස්සේ මෙතන ඕනම් ඔයාලට පුළුවන් මොකක් හරි එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන්. වීඩියෝ එකක් හරි පොඩි නැත්තම් පොඩි ෆොටෝ එකක් හරි අප්ලෝඩ් කරන්න පුළුවන්. මෙතන ඕනම් ඔයාලට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඔන්න ටෙක්ස්ට් එක මෙතන එක වර්ගයේ ටෙක්ස්ට් තියෙනවා. ඊට පස්සේ ඕනම් ඔයාලට මෙන්න විදිහට GIF එකක් හරි නැත්තම් ස්ටිකර් එකක් හරි ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක ඕන විදිහට එඩිට් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට සේව් කරගන්න පුළුවන්. මෙතන දකුණු පැත්තේ උඩම තියෙනවා මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරනවා වගේ අයිකන් එකක්. අන්න ඒක ඔබලා ඔයාලට දෙන්න තියෙනවා සේව් ඇස් කියලා. අන්න ඒකෙන් ඔයාලට සේව් කරගන්න පුළුවන්. ඕන Gmail එකේ කාටට ෂෙයා කරන්න පුළුවන්. ඒ විදිහට කරන්න පුළුවන්. Google Drive එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට මේ විදිහට ඩවුන්ලෝඩ් කියන එක බණ්ඩ ඔයාලට මේක මෙතන ඩවුන්ලෝඩ් කරගන්න බෑ කියලා આવොත් කියන්නේ ඩවුන්ලෝඩ් එකට අලු පාටලා තිබ්බොත් ලොක් වෙලා වගේ තිබ්බොත් අනිවාර්යයෙන් කියන්නේ ඔයාගේ ඔයා තෝරගත්ත ටෙම්ප්ලේට් එක අනිවාර්යෙන් ප්‍රෝ වර්ෂන් එකට තමයි නියම කරන්න පුළුවන්. එතකොට ඔයා කරන්න තියෙන්නේ ඒ ටෙම්ප්ලේට් එක අයින් කරලා ෆ්‍රී ටෙම්ප්ලේට් එකක් ගන්න ඕනේ. ගන්න කියන්නේ ඔබ වෙන ඔබ ගන්න ඕනේ.
ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මෙන්න මෙතන YouTube එකට ගිහලා ටෙක් විත් පිසඳු කියලා search කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන උඩින්ම channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරගන්න. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපේ Minecraft survival series එකේ part 3 දානවා. ඒක අනිවාර්යෙන් මම මේ සතිය ඇතුළත දානවා. ඉතින් අදට ගිහින් එන්න. තවත්